නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ධම්මපදය යමක වග්ගය හයවන ගාථාව. පරේ ච න විජානන්ති මයමෙත්ථ යමාමසේ යේ ච තත්ථ විජානන්ති තතෝ සම්මන්ති මේධගා. සරල සිංහල තේරුම. අප සියලු දෙනාම මරණය කරා යන බව අඥානයෝ නොදනිති. යමෙක් එය නුවණින් තේරුම් ගනිත්ද, ඔවුන්ගේ සියලුම රණ්ඩු සරුවල් සහ වෛරයන් එතනින්ම අවසන් වෙයි. සිත පිරිසිදු කරගන්නා මෙවැනි උතුම් දහම් කරුණු ශ්‍රවණය කිරීමට අපේ කල්යාණ මිත්‍රයා චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න. සැමට තෙරුවන් සරණයි..